Ủa chị xíu nó có không dán dán không Aye wahanno ne attena ne ජනෙල් අරින්න බෑද? ඔව් නේ. ඒසි දාලා දෙන්න. ඒසි දාලා දෙන්න. අම්මට දිග අරගෙන බලන්න ඈ. ඔව්. සෝලස බලන්න ඕනේ බං. ඉතින්. හරියට. Seatbelt ne? Seatbelt ne? Eතකොට එතකොට යනවානේ. Seatbelt මේවට ඕනේ නැහැ. පුදුමනේ ඉතින් බගේ. 3 number වලට ඕනේ. මේක අමු ගන්න පොලේ කට්ටියත් එක්ක යන්න බෑ. ඒ දේ වැඩ. ටයර් හොඳට තියෙනවා. ඉන්ජිම පත් වෙනවා. ඔය ඕට වැඩිය මොනවා. ඩිකේ වුණා බලපන්. ඩිකේ වල. අයි ස්ටාරිල් එක. ඩිකේ හොඳයි. කො ඒක? ඒක සුපිරයි සුපිරි ජැක් එක කෑන් එක බලන්න කෑන් යෝගට තෙල් ටික පුරාලා තිබ්බනා හරි කෑන් ගෝඩා කරලා ගමන